99 Uber. බල්ලා. මේ වැන්න පැය දෙක තුනක් යනවා නේද? 9:45ට විතර. නෑ මේ සතා මේ හරි ඉන්න. නෑ නෑ ඔය දැන් තමයි හම්බුනාම. මේ ලාම්පු මේ තියෙන්නේ. මේ ලාම්පු තියෙන්නේ. මේ හරියට ගෙවෙන්න තියෙනවා. ගෙවුනොත් දැන් නෑ එකට ගැහුවේ නෑ. ඔය ඔය පැත්තේ. ඒක යනවා බල ගියා. එන එක. කරුවටේ ඇයි උන් ආවා කියන්නේ? නෑ එහෙම නෙමෙයි. පුරුක් කියලා දෙයක් නෑ මේ අර. මට පුළුවන් කියලා විද්‍යාත්මක විදිහට හොයන්න පුළුවන්. නැත්නම් බාහිරින් නම් හොයන්න තියෙන්නේ එකම එක. ඔය පෙනේ භාගයක් ඒ වගේ කරලා හොයන්න අමාරුයි. තුවාලයක් එහෙම තියෙනවා මල්ලි කොල්ලෝ බලන්න. මොකද අපේ මේ බල්ලා අල්ලලා තියෙන තුරටි වලින් දෙලෙව්ව තමයි. ඒ තුවාලයක් තියෙනවා ඉතින්. ඔන්න තව ටිකක් ඉස්සරහට. රහස. අර ඩොට් එකක් වගේ තියෙන තව ටිකක් තව දෙක තුනක් පල්ලෙහාන් ඔළුව පැත්තට වෙන්න. ටකටොකු ගාන විතර වැඩි. ඒකද. ටකටොකු ගාන. මට නම් දැන් ඩොට් එකක් වගේ තියෙනවා. ආ පෙනේ කරනවා. මේ හරියට කරන් බැහැ තාම. තුවාල වෙලා. නෑ ඒක නම් තුවාල වෙලා නෙමෙයි පොඩ්ඩක් අර ආ ඒක දැන් දැන් වෙලා වගේ තියෙනවා. ඔව්. අපේ ගෙදර ඔළුව පැත්තට වෙන්න. ටකටොකු ගාන විතර වැඩි. ඒකද. ටකටොකු ගාන විතර. මට නම් දැන් ඩොට් එකක් වගේ තියෙනවා. ආ පෙනේ කරනවා. මේ හරියට කරන් බැහැ තාම. තුවාල වෙලා. නෑ ඒක නම් තුවාල වෙලා නෙමෙයි පොඩ්ඩක් අර ආ ඒක දැන් දැන් වෙලා වගේ තියෙනවා. ඔව්. අපේ ගෙදරට ඇවිල්ලා අපි බල්ලා අල්ලලා කොන්ද මෙදින් අල්ලලා මේ සාමාන්‍යයෙන් කියන්නේ මෙයාලා හොඳ වැඩිච්ච සතෙක් නෙමෙයි මේ. පැටියෙක්. සාමාන්‍යයෙන් අවුරුදු 3ක් 3.5ක් 4ක් විතර වෙන සතෙක්. එහෙමයි නේද? ඔව්. මුන් සාමාන්‍ය නයි ගෙවල් වලට එන්නේ නෑ. එහෙම නෑ. සාමාන්‍යයෙන් ඕනම සතෙක් ළඟ අහල පහල ඉන්නවා නම් අනිවාර්යෙන් ගෙයක් අස්සට එනවා. මොකද ගෙම්බෝ මිනිහෝ ඉන්නවා නම් අනිවාර්යෙන් එනවා. දවාලටවත් ගැටෙනවා. හා හා. අපේ ගෙවල් ළඟ ඉන්නවා විතර වාගේ. මේ සාමාන්‍යයෙන් ගෙවල් අස්සට එන්නේ ගෙම්බෝ මිනිහෝ පස්සේ තමයි. ගෙම්බෝ මිනිහෝ ඉන්නවා කියන්නේ මෙයාලත් ඔය මල්ලි දැන් ඔය බිම හිටලා තියෙන හරියෙන් වගේ ඇඟේ මැද තියෙන කොන්ද මැද හිලක් වගේ. අන්න ඒ අතට පල්ල. තව තව පල්ල. ඔන්න උඩ උඩ පැත්ත උඩ පැත්ත. අර ඩොට් ඊට පොඩ්ඩක් පල්ලෙ චුටි. අර අන්න එක අර අර. මේ අර පුක පෙරළුණා පුතේ. ඒ ඌ නෙවෙයි වෙන්නේ නැති ඌ ලොකු එකෙක් ඒ ගේ ගාව ඉන්න එක. ඒ තුවාලයක් නෑ. ඒ පාට උයි.. එහෙම ඔය නැට්ටෙන් ඇල්ලුවම ඔය කන්ට්‍රෝල්ද? නෑ මේ සතාව අපි අර අල්ලන්නේ මේ සතාටවත් අර මෙයා කලබල වෙන්නේ නැති වෙන විදිහට තමයි අල්ලන්නේ. මේ සතාට දැන් අර එයාට තේරෙනවා සාමාන්‍යයෙන් ඔයගෙන් කිසි හානියක් නෑ කියලා. ඔව් හැමෝටම නම් බෑ අල්ලන්න යන්න එපා. අල්ලන්න බෑ අපිට. ඉල්ලලා අල්ලගෙන ඉන්න. සාමාන්‍ය මෙහෙම අල්ලනවා නම් පොඩි ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕනේ. ඔය ඔය ඔන්න ඔන්න පුතේ ඔය. බෝට් එකකුත් ඉන්නවා. අන්න බලන්න ෆොටෝ එකක් ගන්න. ෆොටෝ එකට තමයි බලන්න දැන්. නෑ සාමාන්‍යයෙන් මේ සමාජයේ මේ කියන්නේ මේ හරි ඉන්න සතෙක්. අන්න දැන් තමයි නියම. තමයි. අන්න පයන්න. පයන්න. පයන්න නෑ. ඇයි අඹ පයන්න තියෙන්නේ? තාල් දෙස යන්න වගේ තමයි. මේ හැපින්නා. ඔයාලට මේ හැපින්නක් කියන්නේ ඒ සර්පයන් කියන්නේ. තව මෙයාට කියන්නේ නැයිනා කියලා. නෑ ඔව් නයින. හැපින්න කියන්නේ සාමාන්‍ය සර්පයන් කියන සතක්. ඔක හැබැයි සැරයිලු නයාට වැඩියද? නෑ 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 එහෙම ඒවා නෑ. සර්පයා ඕනම සර්පයා නයා නයාම තමයි. නයාගේ තියෙන එකම විෂ. දැන් ඔය පෙනෙන් ගන්න ටෝච් එක ගන්න. දැන් පේනවා. ආ. ඔක ඉදිල්ල වගේ. ඉතින් නෑ මොකෙක් හරි සතෙක් පාරේ මේ ඉල්ල තමයි නේද පොඩි පුතේ. හැපින්න කියලා නෑ. ඔන්න එළියට යනවා. නෑ ඒක කොහොමද කරන්නේ? මෙයාලගේ විෂ එකම තමයි. ඔක ඔය කලබල නෑ දැන්. ඔක නිකන් කන්ට්‍රෝල් නේද? ආපු ගමන් ඒ බිත්ති ගාට වැටිලා නැග්ග ගමන් දැන් ඔළුව අත ගන්න ඕනේ. ඒකට එපා. ඒ වල්ලන හරි කැමති ඔළුව අත ගන්න. ඔව් ගොමේ. මෙයාට සාමාන්‍ය බාහිර කම් පිහිටන්නේ නෑ ඔය යන්න කිව්වට එහෙම එන්න මේ කට්ටියට බාහිර කම් පිහිටන්නේ අර නෑනේ. මේ සද්ද ඇහෙන්නේ නෑ. සද්ද ඇහෙන්නේ නෑ අපි කතා කරන භාෂාව මේ සත්තුන්ට ඇහෙන්නේ නෑ. ඒවයි ශබ්ද තරංග ඇහෙනවා. කම්පන තරංග කියන්නේ අපි දැන් මාඩියක් එහෙම ගැහුවොත් ඒ සද්දේ මෙයාට දැනෙනවා. අර අර භාෂාව තේරෙන්නේ නෑ. නයි යන්න කිව්වා. ඔව් ඒ එහෙම කිව්වම ඉස්සර එවුණා නම් යනවා ලොකු එවුන් දැන් කියන්නේ එක පාට දුවනවා. ඔගේ කන් දිනුනා මම නිකන් උන් යන්නේ කියලා උන් කොල්ලෝ වගේ නේද? කකුල් එහෙම තිබුණා දන්නේ නෑ. ඒ ඈ ඈ දැන් කොල්ලෝ වගේ තමයි සත්තු නේද? ඔව්. කියන දිහා නෑනේ. නෑ සාමාන්‍යයෙන් බාහිර පෙනෙන සාමාන්‍යයෙන් නයෙක් වගේ පේන්නේ නෑ. එහෙම ඉන්නකොට නයෙක් කියලා පේන්නේ නෑ. නෑ ගැරන්ඩි ලයින් එක තියෙන්නේ. දිව දික් කරනවා තියෙන්නේ. ඉන්දු ඒකක් හදන්න ඕනේ. අපිට කියන්න නෑ තව නයි නෑ. ඉන්දු තව ඉන්නවද බලන් කිව්වට එහෙම. ඔක මං මට යන්න බෑ. කවුද ආවුද? බයයි මට යන්න. මේ මං ගාවට එහෙම එනවනේ මේ දාපු වෙනවා. මගෙත් එක්ක ඉතින් පොඩි කතා. මේ උත්තම යන්න හදන්නේ නේද? මුඩි. නෑ මුඩි දෙයක් ගැහුවොත් එහෙම නැත්නම් අල්ලන්න.